හෙලෝ, අදත් ඔයාලගේ සිතු ඇවිල්ලා තියෙනවා ඔයාලගේ නිවහනට. එනම කාලෙකින් ආවේ වීඩියෝ එකේ අන්තිමට කියන්න තියෙන දේවල් කියන්නම්. අපි අද බලන්න යන්නේ මචං කයිද ටෙන්ටා X ගේ වීඩියෝ හොඳ පුතා කියන වීඩියෝ එක තමයි අපි අද බලන්න යන්නේ. වැඩි කතා කරන්න දෙන්නේ නෑ. අපි යමු මචං වීඩියෝ එකට. තාත්තා. මිස්ටර් උද්දික අපි පරක් වුණාද මන්ද ටිකක්? මං හිතුවා මීට කලින් එයි කියලා. එන්න හිටියේ මූ ලත වෙනවා. මොකා? මොනවද ඒ කියන්නේ? නෑ මේ අපේ කොල්ල පරක් වුණා චුට්ටක්. නෑ, පරක් ලත වෙලා නෙවෙයි පරක්කු. පුතාට දැන් එක්සෑම් එහෙම එනව නේද? පාඩම් එහෙම කරනව ඇති දැන්. පාඩම් මූ කරන පාඩම් මූ කරන පාඩමක් නෑ. කටහඬ මූ කරන්නේ දවසම කාමරේ ඇස්සර ඉඳගෙන රැප් අහා ඉන්නවා හරකෙක් ඔය. නිකන් දවස් වලට යාළුවොත් එක්ක ක්‍රිකට් ගගා රෝන්දි ගගා ඉන්නවා. දැන් උඹට ඒකට අපේ කොල්ලා ගේමයි දවසම කරන්නේ පාඩම් කරන එක. ගේමයි. කෙල්ලෝ යාළුවෝ නම් ටිකක් ආශ්‍රය කරනවා. කොල්ලෝ යාළුවෝ නම් ආශ්‍රයක් නෑ වැඩිය. ඉන්නේ අර කසුන් කොල්ලා තමා. ඔය දැනුත් කසුන් කොල්ලා ගෙදර ගිහිල්ලා එන ගමන් කියලා මට කෝල් එකක් දුන්නා. සොන්. අංකල් ටොයිලට් එක කොහෙද තියෙන්නේ? කෙලින් ගිහිල්ලා වමට හැරෙන්න. අංකල් පින්සිරිට තව අක්කා කෙනෙක් හරි නංගි කෙනෙක් හරි ඉන්නවද? නෑ පින්සිරි නෑ දෙකම පුතා. මේ උද්දිකට ඉන්නේ ඉතින් එක කොල්ලයිනේ. ඈ? එතකොට මේ කාමරේ ගෝනික්කොත් ඉන්නවා. ඒක අයියා අපි ඒ කොල්ලගේ කාමරේනේ. අපි ඒ කොල්ලා එහෙම නෑ. කුණු හarප තියෙන සින්දු මුකුත් අහන්නේ නෑ. හරිම පිළිවෙලයි. අර හොඳ පුතා. කොරියාවේ ඉන්නේ කවුද? කොල්ලෝ කට්ටියක්. අන්න ඒ කොල්ලොන්ගේ සින්දු අහන්නේ දවසම. කව් BTS ලා. BTS ලා. දැන් නම් කසුන් පුතාලා ගෙදර ඉඳන් එන්න මේ එන්නේ කියනකොට දැක සින්දු ඇහුවම දන්න ඔය එන්නේ. තාත්ති මං ආවා. මේ ආතල් නෑ. දැන් පුතා ඕව ඉවරලා රට යවනවා කියලා කිව්ව නේද? දැන් ගියාට පස්සේ උයන්න එහෙම දන්නවද? මූ ඕව දන්නේ නෑ මූ දන්නේ දෙන ඒවා කණ්ඩ විතරයි. අපේ ගෙදර උයන්න බෑ පුතා. කුස්සියේ වැඩ හොඳට පුළුවන්. ඔය දැන් යන්නත් ඇත්තේ අපිට තේ එකක් හදන් එන්න. අර වටවල එකක් තියෙනවා. තේ ගෙනල්ලා ප්‍රොමෝෂන් තියෙන්නේ මේ ළමයි. වටේ යනවා හොඳ. අනේ අනේ නෑ, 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 නෑ. මේ උද්දික පුතෝ මං ගාවට නෑ එන්න එපා. උද්දි. උද්දි ඉවරයි මචං. සින්දු එනවා යාතන. අතර පිට බලන්න තිබ්බ වීඩියෝ එක ඉවරයි. මේක මේ විනාඩි 2:50ක් තියෙන්නේ. විනාඩි 2 තප්පර 50ක් තියෙන්නේ. පොඩි වීඩියෝ එකක්. ගොඩක් කලින් වීඩියෝ එකක් දැම්මෙත් නෑ. ඉස්සරහට සුපිරි වීඩියෝ ටික එක දිගට ඔයාලට බලා ගන්න පුළුවන්. චැනල් එකත් අලුත් වුණා. චැනල් එකේ අලුත් වෙච්ච දේවල් තියෙනවා. ඒක අර වීඩියෝ එකේ මං කිව්වා. ඉතින් බලන්න වීඩියෝස් බලන්න කියලා තමයි කියන්නේ. මං දන්නේ මේ වීඩියෝ එක ඔයාලට සෙට් වෙයිද කියලාත් නෑ. එහෙම ඕනේ නෑ. වීඩියෝ එක බලන්න.